ඔයගොල්ලෝ හැමෝටම ආයුබෝවන්. සුබ අලුත් අවුරුද්දක් වේවා. අදත් මම ඔයගලන්ට අලුත් රෙසිපි එකක් අරගෙන ආවා අපේ රස කෑම YouTube channel එකෙන්. අද මම හදන්න උත්සාහ කරා මම දන්නවා මම 3-5 හදන recipes මස් කරි 3-5 හදන recipe එකක් දාලා තියෙනවා. මම අද හිතුවා ඔයගලන්ට පෙන්නන්න ඉන්දියන් 3-5 කොහොමද හදන්නේ කියලා. ඒකට කියන්නේ අපි ගරම් මසාලා කියලා. ඒගොල්ලෝ ගරම් මසාලා දානවා ගොඩක්. ඒක සුවඳ කරි පවුඩර් එකක්. ඒක දානවා ඒගොල්ලන්ගේ ඒගොල්ලෝ හදන කෑම වලට දානවා. විශේෂයෙන් මස් වගේ දේවල් හදද්දී මේවා දානවා. හරිම රසයි. මේක පොඩ්ඩක් අපි හදන ශ්‍රී ලංකාවේ අපි හදන 3-5කට පොඩ්ඩක් වෙනස්. අපි බලමු මේකට මොනවද අවශ්‍ය ingredients ටික එහෙම කියලා. අපි මෙතන බලලා අපි මේක හදන විදිහ හදමු. හරිම සරලයි මේක හදන විදිහ. මම මුලින්ම මේකට අරගෙන තියෙනවා මේ කොත්තමල්ලි මේ සැඳි දෙකක් තියෙනවා. මම පොඩි එකක් ඔයගලන්ට අද හදලා පෙන්නන්නේ. ඒ වගේම මෙතන තියෙනවා සූදුරු මේ සැඳක් තියෙනවා. ගම්මියස් මේ සැඳක් තියෙනවා. මහදුරු තේ හැන්දක් තියෙනවා. ඒ වගේම කරඳ මුංගු ඇට 6ක් හරි 6ක් 7ක් ගන්න. ඒ වගේම කරාමු නැටි තේ හැඳි භාගයක්, කුරුඳු කැබැල්ලක්. ඒ වගේම මේකට කියන්නේ බුරියානි මල් කියලා. මේක ඉංග්‍රීසියෙන් නම් මේකට කියන්නේ ස්ටාර් ඇනයිස් කියලා. ඒ වගේම මේකට මම පාවිච්චි කරනවා සාදික්ක කුඩු ටිකක්. මුලින්ම අපි කරන්නේ සාදික කුඩු ඇරෙන්න අනිත් තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික සාමාන්‍ය මදගින්නේ පොඩ්ඩක් සුවඳ එනකම් මේ මම සපගෙන ඉතින් තාච්චිය බැද ගන්නවා. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. දැන් මම කරන්නේ පරිස්සමෙන් මේවා ටික මේකට දානවා. සමහර නම් මුලින්ම කොරියන්ඩර් මේවා කරනවා මේ අනිත් කොත්තමල්ලියට බදිනවා. අනිත් සූදුරු වගේ පොඩි දේවල් නිසා මේ ගොඩක් මේ කර වෙයි කියලා එහෙම අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ පොඩ්ඩක් මදකින්නේ සුවඳ එනක රත් කරගන්න. එතකොට මේ දේවල් කර වෙන්නේ නැහැ. right. දැන් නම් හරි හොඳ සුවඳක් එනවා. දැන් මට හිතෙනවා මේක ඇති කියලා. දැන් මම මේ ලිප ඕෆ් කරලා මේක මම මගේ පාවිච්චි කරපු භාජනයට මේක හලා ගන්නවා. දැන් අපි කරන්නේ මම මගේ මේ ග්‍රයින්ඩර් කප් එක මේක සපයගෙන මේකේ තියෙන ටික මේකට දා ගන්නවා. ග්‍රයින්ඩර් කප් එක මෙතන තියෙනවා. ඒකෙන් මම මේක බ්ලෙන්ඩ් කරලා ගන්නවා. ගොඩක් රස්නේ එනවා. පොඩ්ඩක් පරිස්සමෙන් හින්දා චුට්ටක් කරලා පොඩ්ඩක් නිමලා වගේ ආපහු මේව කරන්න. සමහර වෙන්න මට මේකට සාදික කුට් ටික දාන්න මේ අවස්ථාවේදී. ඔයගොල්ලෝ ග්‍රයින්ඩ් කරන අවස්ථාවේදී. හරි. ලස්සනට ඇවිල්ලා තියෙනවා. මේක හරිම ලස්සන හරිම සුවඳයි මේ වෙලාවේ. මම දැන් ඕගොල්ලන්ට මේක පෙන්නන්නම් මේක කොයි වගේද පාට කියලා.
හරි. දැන් මේ තමයි අපේ ගරම් මසාලා එක. මේ ගොඩක්ම මේ ලස්සනයි, හරි හොඳ සුවඳක් එනවා. බ්‍රවුන් පාටක්, හරි ලස්සන බ්‍රවුන් පාටක් මේකේ තියෙන්නේ. ඔයගොල්ලෝ හදලා බලන්න මේ වගේ එකක්. මේ ඔයගොල්ලන්ගේ එදිනෙදා මේ කරීස් හදන ඒවට, ඒ වගේම මාළු මස් හදන දේවල් වලට දාලා බලන්න පොඩ්ඩක්. හරිම රසයි. මේක ස්පයිසි පොඩ්ඩක් අපි මේවා දාපු නිසා, ගම්මිරිස් දාපු නිසා ඔයාලා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මිරිස් කුඩු ඔයගොල්ලෝ දාන ප්‍රමාණය කරීස් හදනවා නම්. ඉතින් මේක හදලා උත්සාහ කරලා බලන්න. අලුත් අවුරුද්දේ මේ වගේ දෙයක් හදලා ඔයගොල්ලන් බොහොම ස්තුතියි. ඔයගොල්ලෝ මගේ රෙසිපිස් වලට කැමති නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එකට subscribe කරන්න. බොහොම ස්තුතියි. ආයෙත් දවසක මම එන්නම් මේ වගේ රෙසිපි එකක් අරගෙන ඔයගොල්ලෝ හැමෝට. බුත් සරණයි.